ආයුබෝවන් අපි අද බලමු කොහොමද Pay and Go එක හරහා PickMe payment එකක් ඔන්ලයින් ආකාරයට ගෙවන්නේ කියලා. ඉතින් ඔයාලා මුලින්ම ඔයගොල්ලොන්ගේ ඉන්ස්ටෝල් කරගත්ත Pay and Go app එක ඕපන් කරගන්න ඕනේ. එතකොට මේ ඇප් එක ඕපන් කරගත්ත ගමන් ඔයාලට පින් අංකයක් දෙනවා ඉලක්කම් හතරක කැමති පින් අංකයක් මේකට ඔයාලට ලබා දෙන්න පුළුවන්. ඊට පස්සේ මෙන්න මේ ආකාරයට Pay and Go app එක ඔන් වෙනවා. මේකෙදි මුලින්ම ඔයාලා මෙතන others කියලා එකක් තියෙනවා. ඒ others කියන එක ක්ලික් කරාම ඔයාලට මේකේ පේමන්ට් එක ගෙවන්න PickMe option එක පෙන්නනවා. මේකෙදි ඔයාලා PickMe option එක සිලෙක්ට් කරන්න. ඔයගොල්ලොන්ගේ ප්‍රොෆයිල් එකේ තියෙන PickMe රියදුරු අංකය දැන් මෙතෙන්ට ඔයාලට ලබා දෙන්න පුළුවන්. ඊට පස්සේ මේක නෙක්ස්ට් කරලා ඔයාලට පුළුවන් බලා ගන්න ඔයගොල්ලොන්ට ගෙවන්න තියෙන ගාන. එතකොට ඒ ගෙවන්න තියෙන ගාන මේකෙන් ඔයාලට පේමන්ට් කරන්න පුළුවන්. මේකේ ඇකවුන්ට් එක හදාගෙන ඔයාලට නම ගම ලිපින විස්තර ටික දීලා ඩෙන්ටි කාඩ් නම්බර් එක, එතකොට අයිඩෙන්ටි දෙපැත්ත ඔයාගේ සෙල්ෆි ඡායාරූපය දීලා පැය 24ක් යනවා මේ ඇකවුන්ට් එක ඇක්ටිව් වෙන්න. එතකොට ඊට පස්සේ ඔයාලගේ බැංක් ඩීටේල් දීලා මෙන්න මේ විදියට ඔයගොල්ලොන්ගේ පේමන්ට් එක Pay and Go එක හරහා PickMe එකට ලබා ගන්න පුළුවන්. මෙතනදී අපි නිවැරදිව රියදුරු අංකය දාලා තියෙනවා. එතකොට ගෙවන්න තියෙන ගාන මෙතනින් දුන්නයින් පස්සේ මේක පේමන්ට් එක වෙනවා.